අද අපි හදන්න යන්නේ රිබන් සෑන්ඩ්විච්. අපි බලමු දැන් ඒකට මොනවද ඕන වෙන්නේ කියලා. පුතාලා අපි කැරට්ටුයි බීට්‍රූටුයි ගන්නවා. බිත්තරත් ගන්නවා. අපි මුලින්ම මේක හොඳට ටැප් එකෙන් සෝද ගන්න ඕනේ. කැරට් වලත් හොඳට සෝද ගන්නවා. ඊට පස්සේ අපි මේ බිත්තර දෙක හොඳට සෝද ගන්නවා. දැන් මේ පුතාලා තියෙන්නේ අපි සෝදගත කැරට් එකයි බීට්‍රූට් එක. අපි ඒකේ පොත්තු ටික අයින් කර ගන්න ඕනේ. පුතාලා අපි මෙන්න මෙහෙම කැරට් අරේ සුද්ධ කර ගන්න ඕනේ. පුතාලා අපි ඊට පස්සේ බීට්‍රූට් අරේ හොඳට සුද්ධ කර ගන්නවා. මේ තියෙන්නේ පුතාලා අපි සුද්ධ කරගත්ත කැරටුයි බීට්‍රූටුයි. අපි දැන් මේක පොඩියට කපා ගන්න හදන්නේ. ඔන්න පුතාලා අපි දැන් බීට්‍රූට් එකත් ඒ අර කැරට් කපා ගත්තා වගේ පොඩියට කපා ගන්න ඕනේ. එතකොට අපිට තඹ ගන්න ලේසියි. ඔයගොල්ලෝ තම්මගේ උදව්ව අරන් මෙහෙම කපා ගන්න. අපි කපාගත්ත කැරට් ටික පුතාලා තඹ ගන්න ඕනේ. මෙන්න මේ වගේ. අය අපිට ඕනේ බීට්‍රූට්. බීට්‍රූට් මොන පාටද? රෙඩ් කලර් නේද? මේ බලන්න. ඒ කියන්නේ රතු පාට. මේ තියෙන්නේ කැරට්. කැරට් තැඹේ පාටයි. තැඹේ පාටට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ ඔරෙන්ජ් කලර් කියලා. මේ තියෙන්නේ එග්. එග් කියන්නේ බිත්තර. ඒවා වයිට් කලර්. ඒවා අපි පොඩි කරාම yellow කලර් වෙනවා. දැන් මේ ටීචර් මේ ඔක්කොම ටික තඹගෙන තියෙන්නේ. අපිට දුණු පොඩ්ඩක් ඕනේ. බටර් පොඩ්ඩක් ඕනේ. අපිට ඕනම කරන දේ තමයි පාන්. පාන් වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ බ්‍රෙඩ් කියලා. ටීචර් මේ බිත්තරයි, කැරටුයි, බීට්‍රූටුයි තඹගෙන තියෙන්නේ. දැන් අපි ඒව පොඩි කරගන්න ඕනේ. මේ වගේ ගෑරුප්පුවක් කරන් පොඩි කරගන්න ඕනේ. නැත්නම් ඔයගොල්ලෝ අම්මට කියලා බෙන්ඩර් එකේ දාලා ගන්නත් පුළුවන්. එතකොට හොඳටම පොඩි වෙනවා. දැන් අපි මේක පොඩි කරගමු. පුතාලා අපි දැන් බටර් ටිකකුයි ලුණු චූට්ටකුයි දාගෙන මේක හොඳට කලවම් කරගන්න ඕනේ. කලවම් කරගත්ත එකට අපි දෙහි චුට්ටකුත් දාගමු. එතකොට රසයි. දෙහි ටිකක් දාලා හොඳට ඊට පස්සේ පුතාලා මේ අපි හදාගත්ත බටර් එක අර අපි පොඩි කරගත්ත බිත්තර එකට චුට්ටකුයි බීට්‍රූට් එකට චුට්ටකුයි කැරට් එකට චුට්ටකුයි දාලා ඒක හොඳට මික්ස් කරගන්නවා. අපි දැන් මෙහෙම පාන් පෙත්තක් අරන් ඒකට මුලින්ම මේ අපි අර හදාගත්ත කැරට් පේස්ට් එක මෙන්න මෙහෙම ගා ගන්නවා. හොඳට. ඊට පස්සේ ඒක උඩින් තව පාන් පෙත්තක් තියලා ඒකේ අපි දානවා අර බීට්‍රූට් පේස්ට් එක. ඊට පස්සේ ඒක උඩින් තව පාන් පෙත්තක් තියලා ඒකට අපි දානවා අර බිත්තර මික්ස් කරගත්ත බිත්තර. දැන් අපි බිත්තර පේස්ට් එකක් දාගෙන ඒක උඩින් මෙහෙම පාන් පෙත්ත තියාගන්නවා. ඊට පස්සේ මේ වටේ තියෙන දාර ටික ඔගලා මෙන්න මෙහෙම කපා ගන්නවා. අපි මේ දැන් කපා ගත්තනේ වටේ වාටි ටික. මේක මොන ෂේප් එකද? ස්ක්වයර් නේද? අපි දැන් ඒක ට්‍රයැන්ගල් වගේ කපමු.
මේ බලන්න ලස්සනට කලර්ස් තියෙනවා. ඔරේන්ජ් කලර්, රෙඩ් කලර්, යෙලෝ කලර්. මෙන්න මෙහෙම අපිට එක එක ෂේප්ස් වලට කපා ගන්න පුළුවන්. අයා මේ බලන්න අපි මේ පාන් කෑල්ල කපාගත්තේ ට්‍රයැන්ගල් ෂේප් එක. මේක මොන ෂේප් එකද? රෙඩ් ට්‍රයැන්ගල්. මේක ස්කෝයා පේනව නේද? අපි බලමු කලර්ස්. රෙඩ් කලර් තියෙනවා, යෙලෝ කලර් තියෙනවා, ඔරේන්ජ් කලර් තියෙනවා. ඕගොල්ලත් මේ වගේ ලස්සනට බ්‍රෙඩ් එකක් හදලා ටීචර්ට ෆොටෝ එකක් එවන්න.